අපරාධයෙන් උත්පාදිත දේ පිළිබඳ පනත පාර්ලිමේන්තුවේ සම්මත කරා, ආයතන පිහිටෙව්වා. ඒතර කට්ටිය කියන මොකක්ද දන්නවද? හිට්ලර් ඇවිල්ලා. රුසියාවයි ඇමරිකාවයි එකතු වෙන්න ඕන හිට්ලර් පරද්දන්න. දැක්කද දැන්? ඔයගොල්ලෝ රුසියාවද? ඔයගොල්ලෝ ඇමරිකාව. මොකද මේ රුසියාව ඇමරිකාව හිට්ලර් පරාදයට පත් කිරීම සඳහා එකතු වුණ ඓතිහාසික කතාවක්. ඒක දේශපාලන ඉතාමත් සංකීර්ණ අවධියක්. ඒක ලෝක දේශපාලන ඉතාමත් විශාල හැරවුමක්. මේ මාධ්‍ය සාකච්ඡාවක් කියලා දිනවා. රුසියාවයි ඇමරිකාවයි එකතු වෙලා හිට්ලර් පරද්දන්න. පහු හරිද? ලෝකේ ඓතිහාසික දේශපාලනයේ ඒ බරෙන් තේරුම් ගන්න කියන්න ඔයගොල්ලන්ට ගිහිල්ලා අඩුම තරමේ. හරිද? මොකද්ද දේශපාලන? හිට්ලර්? අපි නීතිය ක්‍රියාත්මක කර මතක තබා ගන්න. ඒකට මොන අර්ථකථන දුන්නත්, මොන තනතුරේ, මොන වගකීමේ කවදා ඉසිලුවත් මේ රටේ මහජනට අපරාධයක් කරලා තිබෙනවා නම්, වංචාවේ දූෂණයේ යෙදিলা තිබෙනවා නම් සහතික වශයෙන් දඬුවම් දෙනවා. ඒකට ඕන අර්ථකථන අනවර්ථ නාමයක් දෙන්න. ඒක අත්හරින්නේ හොඳේ. මතක තබා ගන්න..